මේ සම්මාන රාත්‍රිය ගැන කතා කරද්දී මේ සම්මාන රාත්‍රිය අතිශයම උණුසුම්. ඒ උණුසුම් බවත් එක්ක තවත් සුවිශේෂී චරිතයක් ඉන්නවා මා සමගින්. දැන් මේ විදිහට අද දවසේ සම්මානයෙන් පිදුම් ලබද්දී ඔබට මොන වගේ හැඟීමක්ද දැනෙන්නේ? ඇත්තටම ඉතා ආඩම්බර හැඟීමක් ඇති වෙනවා. මොකද විශේෂයෙන්ම අපේ ගමනේ සුවිශේෂ සන්ධිස්ථානයක් අද. විශේෂයෙන්ම අපේ ගනුදෙනුකරු අපේ කෙරෙහි තබන විශ්වාසය, ඒ වගේම අපේ කාර්යමණ්ඩලයේ කැපවීම, ඒ හැම දෙයකටම මේ සම්මානය ලැබීමට මට ඉවහල් වුණා කියලා සඳහන් කරන්න කැමතියි. කැපවීම ගැන කතා කරද්දී සාමාන්‍යයෙන් අපිට සම්මානයක් එක රැයකින් ලබා ගන්නට බැහැ. විශේෂ කැපකිරීම, ඒ වගේ මහන්සිය, උත්සාහය මේ සියලු කාරණා ඒකට බලපානවා. මොන වගේ ගමන් මගක්ද අද මේ සම්මානයෙන් පිදුම් ලබන්නට ඔබ ආවේ? ඔව්, ඇත්තටම විශාල කැපකිරීමක් අපි කරලා තියෙනවා. විශේෂයෙන්ම අපේ කාර්ය මණ්ඩලය, ඒ වගේම අපි මේ ගමනේදී විශේෂයෙන්ම ගනුදෙනුකරුවන් වෙනුවෙන් ඔවුන්ගේ විශ්වාසය, විශේෂයෙන් මුදල් එක්ක ගනුදෙනු කරනකොට තියෙන විශ්වාසය, ඒක තහවුරු කර ගනිමින් තමයි මේ ගමන අපි ආවේ. ඒ වගේම සංචාරකයන් බලාපොරොත්තු වෙන, ඒ අපේක්ෂා කරන ඒ සංචාරක අත්දැකීම් අපි ලබා දීමට කටයුතු කරලා තියෙනවා. ඒ විශ්වසනීයත්වයත් එක්ක තමයි අද දවසේ මේ විදිහට සම්මානයෙන් පිදුම් ලබන්නේ. ඔබට බෙහෙවින්ම ස්තුතියි. බොහොම ස්තුතියි.